මූදට වාර කමොරට සෙල්ලම සැඩ රැල්ල වචන දිය ඇල්ල බවුන්සින් කැරැල්ල වේලුණු තුවාලේ වැදගත් පාඩම වෙයි කැලැල්ල රැරට මෙල්ල හෙන්දුව මට නම් ගිනි දැල්ල හදවත ගිල්ලු වචනෙන් තල්ලු දුන්නු යාළුවෝ වැහිලා හිරගෙදර ළඟින් උන්නු පටන් ගන්නෙ වස් වෙන්න එපා හරස් කොළඹ මිනි මස් කන්නේ ඩෝ අදින්න චරස් පොලිසියම පල්ලෝ පලි ගන්නේ කර්ම යෝගෙන් කරපුවට පලි දෙයුසා විනියෝගෙන් උන් තමා කරන්නේ ඇති නැති ඩිමාන්ඩ් කොල්ලන්ට ෂෝක් නැතුව බඩු රිමාන්ඩ් කැරියෙක් නම් ඩිම් වචනේ බෙල්ල උඩින් වචන රත්තරන් කරලා මිනිරන් තුඩින් පිපෙන්නේ පෙන්න ගෑස් සෝඩා කඩන්නේ ටොනික් ගේම කර පිට කවුද සෙල්ලමේ සෝනික්. වෙච්ච සිද්ධි කර්ම ඵල දෙන්නේ දවස් කාලය ගෙවිලා තව දෙනවා හවස් කාලය මවාපු පද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස් වෙච්ච සිද්ධි කර්ම ඵල දෙන්නේ දවස් කාලය ගෙවිලා තව දෙනවා හවස් කාලය මවාපු පද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස්. ඔඩිය කට දන බලන් ඉන්නේ මාට්ටුව මැනලා ඉවර ඈ දුම්මෙන් කැරටුව බට තැටි මත උන් ගිය වැටි වැටි එස උණු සුදු කුඩ හිටියෙම හැටි පාඩුවේ ගමන යන්න හරි පාරෙන් සුව වෙන්න පෙතිමෙන ඔළුව විකාරෙන් වද හද පතුලට හරි ආකාරෙන් ඩොපරන් එක තියේ පප පැත්තේ පාරෙන් මේක තමයි කාකි සූට් වල අත සිද්ධි තිර රචකයෝ නිදි පිටපත ලියද්දි වීරයෝ නිවැරදි දුෂ්ටයා මැරෙද්දි හංගපු ආයුධ පෙන්නන්න යද්දි අතින් නඩු දාන්න මරුනේ ලංකාව නෑනේ ඩෝ සමාව රැපෙ ගේම ගේම නෑ එකෙක් ඇරිලා බැලුවාම ඉන්නෙම්ම පාරේ අල්ලයිද මාව. වෙච්ච සිද්ධි කර්ම ඵල දෙන්නේ දවස් කාලය ගෙවිලා තව දෙනවා හවස් කාලය මවාපු පද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස් වෙච්ච සිද්ධි කර්ම ඵල දෙන්නේ දවස් කාලය ගෙවිලා තව දෙනවා හවස් කාලය මවාපු පද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස්. Shout my West Side G's BOUNCING. Yeah. Me, Gamuwa. Ha ha, ha mini, අපි real hip hop ආමිනේ. ඒ ශිරා අඬ තඩි බේසමන පරණ පුකුවක් දෙනවලු. අම්මෝ බල බලන්න අරේ නාකෙ තියෙනවලු. ඒ හා මුළු ලෝකෙට හොරෙන් අපි පිට වෙමු දොරෙන් මේ කරදර මැද්දේ සුදු සැනසෙනම් හොරෙන් ඔයාට ඕනද පස්සෙන් මම එන්න රිංගලා අස්සෙන් කටු ගාලා ගම්බ දාලා අද රයිනෝ මගේ කැත්තේ. දෙව්දර තුඩුවේ සිට පෙදුරු තුඩුවට ගහන්නේ කවුද කට? ඩොමී ගමුවට. හොඩිය ඉරයි අවසම්ම තීරුවටම. දන්ටාරේ කියන්න හැම සීනුවටම. වලපුවා ගොඩ ගනින් ෂෙරා. ගම් හතක් බහින්ද ගහන මං පතුල ගැන කිව්වේ දියඹේ කිමිදිලා බර දාලා දෙන්නේ රෝගේ පැතිරිලා. අපි සෙල්ලමේ සුවඳින් කැමේලියා. උඹ හාමිනේ අරගෙන කැලේ ගියා. දුක සැපට පෙරළුවා මං කොලේ ලියා. අපි බලන් ඉද්දි තොපි රැලේ ගියා. මං සීතලේ නගිනවා හන්තානේ. දුව ගෙදරට කෙරුවට මං පාරේ. අපි ගහපුවා දුවනවා අම්පාරේ. ඩෝ අහෝ දුක කිම සංසාරේ. මීගමු කොළඹ යාබද පාලම. කවුද මේ සක්වලේ සිංගර්? අපි චූටි දාලා අද රිය පදවන්නේ බෝතලයක් උඹ ටිනර්. නොදැක්ක ගානට ගිහිල්ලා බක්කිය පනිද්දි කියන්නේ ඌව. සෙර කළු සල්ලි ටික දා ගනි නිග සාක්කුවයි බැංකුව. සුදු අන්දලා වැත්තට මාලා දාන්න බර අවියක් බංකර් ගහලා දාන්න ඇති වටේට ඇල්ලුවා මහලා දාන්න මේ මදායි බහිනවා වහලා දාන්න උඹ කීප රැපින් මම ඕපන් වැට QG එකේ දුවනවා හන්දිය පැට බව පාරට බහිද්දි ඇස්සෝ කොකා මේ පින්තු බහිනකොට වෙවුලයි දෙපා. කාල යම යුද්ධේ ඉන්නේ හදවත මැදේ අපේ රසිකයෝ දන්නවා රහ දෑ වැද්දේ මේ සෙල්ලම වැද්දේ මං ආසම මැද්දේ සුදා නිදන් ගත වදන් කොල්ලා බර දාලා ඇද්දේ හොර සූරන වැස්සේ හෙන ගායි පොළවට අපි බැක් කරා මඩු බැස්සා කොළඹට. හොඳ කෙරුවොත් දරු ලැබෙයි හෙනට උඹේ මල තල මී ගමු අවි පෙරට. කොල්ලෝ ආජා හදවතේ කොටසක් මගේ අපි කරපුවා තියෙනවා තාම හදේ. උඹ මැරුණත් මතකය හිතට වදේ. යම් සසරක හමු වෙමු ආයේ හදේ. වෙස් වලාගෙන කයි මං කොල්ලා. අපි සෙල්ලම බහින්නේ හොල්ලා. උඹ ජන්සන් වැස්සට ලොල්ලා.. උඩ බුරනවා මීගමු. ගොනා කරගාපු මුගේ සද්දේ අල්ලි මංකඩ සෙංකඩ මෙන්න යුද්ධේ. මං කලින්ම කිව්වා ආස මැද්දේ උඹේ හාමිනේ අරගෙන ගියා බැද්දේ. පම විස පම විස වෙන නැත වෙන නැත පීර පීර බල බෙන ඇත බෙන ඇත පම විස පම විස වෙන නැත වෙන නැත පීර පීර බල බෙන ඇත බෙන ඇත. පොත යන්ට ගිය සෙල්ලම මේ සෙල්ලමේ අපිටයි ඉල්ලම. කෙටි පාරක අහු වුණා පල්ලම මං පූජා කරනවා අල්ලම. බොල චරිත මේකේ රඟපාන අපි වැඩ ලොවෙත් වැඩ දාන. උඹ කළුවර මං හඳ පාන ඇස් ඇරෙන්නේ දුන්නම පාන. නෝට් කරනකොට බව්වා තනි රයිමින් හිටගෙන ගැව්වා. අපි සින්දු හොරෙන් මුන් ඇව්වා මල් කොල්ලට මත්පැන් පෙව්වා. මූ චක්කරේ දන්නේ ඕල්ඩ් ස්කූල් අපි එකෙන්ම මදාවි නෝ ස්කූල්. මං පලාත තාමත් කරනවා කූල් දැන් ආයෙත් ඇදපන් ගාන්න පූල්. පොඩි කාලේ ඉඳන් පොර ෂෝකේ ෂූ දාගෙන ජම්පර් ලෝකේ මුන් අඬනවා රැප් වෙලා ෂෝකේ මහ වැස්සට දෙව්වරු කෝප්පේ. වැස්ස බලන් පෙති නාපෙති ගෝපෙති වැට්ටෝ බෑලා මේ දැන් ඇති දැන් ඇති. වැස්ස බලන් පෙති නාපෙති ගෝපෙති වැට්ටෝ බෑලා මේ දැන් ඇති දැන් ඇති. අපේ නම ඇහෙද්දි තොපේ පැන්ටි දෙමිලා කාලයක් හිටියා තමාඩෝ වැහිලා කට ගැව්වට නෑ නූලවත් කැඩලා මේ සෙල්ලමේ නික නෑ කාටවත් නැමිලා. සෙලව් ඇඟිල්ල යාන්තම් අපි යකඩ හොයන් යන කාන්දම් ගැන කරුවලේ ඩෝල් පාන්දම් ඔය දඟලන දරුවට මාන්දම් නාලාගිරි ගහන්නේ බ්‍රැන්ඩිලු මැද පෙරදිග ළමිස්සි කැන්ඩිලු මහ ලූලගේ වටේට දණ්ඩිලු මල් ජංගිය ඇඳගෙන මෙන්න මූ බේලි වගේද ලේලි අපි අගුල කඩන් ඒවි පෙර මතකය සීදේවි මීගමුව රැපී දේවි. සම්මානෙට බැස්සට පලක් නෑ ආසාවට උරන්න මලක් නෑ භාෂාවට කියන්න වගක් නෑ අපි බහිද්දි බොලාට ඇපත් නෑ. අඩෝ නාන්නේ පීලෙන් ගාන්නේ ලෑලේ මං කොටසක් ඩෝ උඹේ කෑල්ලෙන් අපේ ආතලා මුත්තලා ගාල්ලෙන් කඳ වෙන් කරනවා නිය කෑල්ලෙන් මූ විසිට් එක දීලා ලෝකල් අරන් අන්න නඩුවට නගිනවා මෝටර් අරන් ආගෑ සෝෂල් මීඩියා අරන් අපි දෙන්නයි බහින්නේ ඩෝසර් අරන් ආවනේ වාසස්ථානේ වන්දනාවේ අටම ස්ථානේ වෙන් කරලා කපා ගන්න ආහාරේ දැන් සෙල්ලම සෙරාගේ පාරේ. මේ සමාජ සිද්ධිය පතුරු ගහන් අපි බහිද්දි මුන් ටික අතුරු දහන් යුද වදිනවා එඩිතර මිතුරෝ දාන් දුක අහන්න සීතලේ ඇතුලේ දාන් ඒ දුක නසන්න වෙයි බාර හාර උඹේ දුක අහන්න රැප් වෙලා බාර අද කෙල ගහන්න වෙලා කාර කාර උඹේ මල මැද්දෙන් සුදු මෙන්න පාර ගාන්නේ කෙලින්ම සෛල වලට මේ බැඳිරියෝ නටනවා මයිල වලට තුන් ලෝකෙම නැලවෙයි තෛල වලට මල් බැම්ම කඩන් අපි එන්නේ පෙරට පිටිය මැද්ද වෙයි දෝලනය මේක වදනින් කරන්නේ මෝහනය පොපෙන්න පබොලාගේ භීෂණය අද හිටගෙන කරන්නේ දූෂණය චණ්ඩි කොයිද කොල්ලෝ රැප් කරන්නේ උන් වටේට ඉඳගෙන ක්ලැප් කරන්නේ තොපි හිටගෙන සෙල්ලමේ ලැට් කරන්නේ උඹ කෙල්ල හොරෙන් මගේ සමාජෙ රියල් ගහන්නේ බියර් මේ ෆ්ලෝ එක අල්ලපා දාපන් ගියර් අපේ කොල්ලෝ නා චියර් මගේ අත උඩ වයර් පොලි බෑල්ලා ළඟ ළඟ ෆයර් මරන්න හදිස්සි කෝපය කොයි කාගේ දියවේ රූපය රට කාපු උන්ට අල්තාපය පල දෙනවාමයි මේ සාපය පඳුරු තලම් බිහි කරපු දරුවෝ වන පිටින් මැරුව රට රැක්ක විරුවෝ අපි එතර වෙලා රඟ පායි දරුවෝ මා සෝනා ගාලා මේ කොල්ලෝ කිරුවෝ අකීකරු දරුවෝ කීකරු වෙන අපි ඈ නෑ පෙන්නපු සමාජෙ මෙන්න ඔබේ දරුවෝ මව්පියෝ දෝතට ගණ්ඩ හැදියව් එපා පුතේ විනාශ වෙන්න මත් ද්‍රව්වේ ගේන්නේ දෝලාවෙන් මේ රියල්ම සිද්ධිය මාලාවේ එදා හම්බුණා හොඳටම පූජාවෙන් ඩෝ එළියට බෑපා ශාලාවේ මේ රූකඩ කාලෙන් කාලෙට නටයි අපි දාන්නේ කාලෙන් තාලෙට එකයි මීගමු සෙල්ලමේ වයින්නේ දෙකයි වැඩ දාහෙන් බොලාට පෙන්නුවේ එකයි දේටම මුල්ලුණ කාන්තාව මේ සෙල්ලම මැද්දෙන් යාත්‍රාව ගෙල හිර වෙයි වදනින් ආන්ත්‍රාව පස් පංගුව එක්කම මාත්‍රාව. එහෙනම් අර ගණ්ඩ සවන මෙන්න මං දුක බවන හෙන්නන ගාලා මත පවන රියල් හිප් හොප් හඬ කවන. මීගමුව ෂේ. ඇයි ජීවිතේම වින්දත් කවුද ආස විඳවන්න? සැපම නෙමේ ජීවිතේ යාළු තේරුම් ගන්න. ඕනි නැහැ මට ගොඩක් කල් ජීවත් වෙන්න. මං බය නෑ මැරෙන්න කියන්නේ යකාට ඇහෙන්න. මගේ මනෝ කය පාවේ මම නිදයිදි. ගැසිලා නැගිටින්නේ ආත්මය ඇඟට ඇතුලෙදි. රැප් පහන් වෙද්දි හිතුණ දේව ගොඩක්. තෘෂ්ණාව ඊර්ෂියාව වෛර ලෙඩ තුනක් තුනක්. ත්‍රෛලෝක්‍ය පත්‍රය තමයි එකම පිළියම. ලෝකාන්තේ මීදුම වගේ අද අලුයම. මගේ කාමරේ දුමෙන් වැහිලා. වැදිලා නෙමෙයි යාළු මම ඉන්නේ සම වැදිලා මේ. කොළඹ තාලේ තාමත් කලිය වාරේ දානේ දිව්‍ය ලෝකේ සාදේ කිලු ඉලුම නාදේ. මං දෙවියන්ගේ හාල් කැවුන දෙවියන්ගේ පුතා. උඹලට හිතාගන්න බෑ මේ ඇඟ ඇතුලේ ඉන්න සතා. පාප මිත්‍ර සේවනය සැපට මෝහනය මෝක්ෂය කතා කරොත් වෙන්නේ චරිත ඝාතනය. භීෂණයත් එක්ක මට ඇහෙන වීණා වාදනය. සල්ලි පස්සේ යද්දි පස්සෙන් එන්නේ පොලිස් වාහනය. පෙර කළ පිනකට යහතින් ඉන්නේ තාමත්. එක දෙයක් වද දෙන්නේ ඔළුවේ හැමදාමත්. මම මැරුණු දවසට අඬයි හඳේ හාවත්. අහන්න වෙන්නේ මේ වගේ වදන් කවදාවත් ආයේ. 44 වෙන්නේ කවදාවත් මලානික. පැතිර යන්නේ උණක් වගේ මාරන්තික මාරන්තික. කෘතක රදනක බොරු බර වචන දාලා කියන උඹේ රැප් බොක.. තේරුම බින්දුවයි නම්බුවයි බම්බුවයි. ගැලපීමක් නෑනේ කොල්ලෝ උඹයි උඹේ සින්දුවයි. තේරුම් අරන් ඉන්නේ දැන් කාගේ කාගෙත් හැටි. බොරුව මව පාන උන්නේ රටේ තොටේ සමාජෙ වැඩි. පේන මානේ නොපෙනිලා යන්නේ හීන මානේ. හිතේ තියෙන ලොකු මානේ නිසා වෙන්නේ අවමානේ. තේරුම් ගන්න බැහැ ගැඹුරු වැඩි නිර්වාණය. ක්ෂණික කෝපය ප්‍රතිඵලය දුකයි අවසානයේ. සෝවාන් සකෘදාගාමි අනාගාමි අරියත්. බුදු ගුණ බුද්ධ ධර්මය රැව්ද විශ්වය තවමත්. හිටිය විදිය නෙමෙයි යාළු ඉන්න විදිය වැදගත්. හිත කය මනස පව්කාරයි කාගෙන් හැංගුවත් මං ඇත්තයි කියන්නේ අවංක අම්මට විතරයි. වෙන කවුරුත් අදාළම නෑ දැන් මට මම.